क्रिस्टल ऑडियो बुक्स उबवेत गेने ना हैरी पॉटर सह अग्नि कुसलाने पस्वनी परिच्छेदय वीस्ली लागे माया लुसिंजर हैरी वड़वड़ात वेगेन तमन बटाम करगेन नटफिया ओगे वेलमिट तम सिरुरे दिपसर तदकरगेन सिटिये या नोएक उदुन तमा इदिरिये पेनी नोपेनी यानु हैरी दुटुवे या अवसाने दी तम ब्रमने अनुक्रवेन अडुवीगेन यानु हैरी दनुने या ओह अत दिगहर ब्रमन वेगे अडुकरगत अतर एनिसा वी स्त्रीलागे निवसे उदुनिन मुलुतेन गिय तुलट विसिवी बिम वेटीम वेलकुने या इतिं उवेग कैवद ईफ्रेट एसुवे हैरीट आधारेट अतक दिगु करमिनी ओह हैरी कीवे या मुकद्दे टोपी है टॉन टॉन टॉफी फ्रेड अभिमानीन कीवे या एक निर्माणे कले मामा जोजुई गे ग्रीष्म इरित्वे थी एम टॉफी अथदा वेले मट बहु काले अक्तिस से यामिक सोमेनु हिटिए खुड़ा मुलुतेन गे या सिनहावेन पेरी इतिरी गे या हिसा हरवा बेलू हैरी दुटुवे रोन सह जोज मेसे असल वाडिवे सिटीन आकारे आए ओन समग हैरी मेत्यक देखने थी रतो हिसकिस अति पुद्गले इन दिदिनेक्त वाडिवी सिटिन पेनिन एहित ए दिदिना कौरुन वीयुतु दै हैरी वहाम सितागत्तेय ए वैडिमहाल वीसली सहोदरें दिदिना वन बिल सह चाली वीयुतुय कोहमद हैरी ए हैरी आसान्यम सिटि तेनत्ता एसुवे हैरी वेत कटपुरा सिनासेमिन दकुनत दिगुकरमिनी एम हेडिदेरी अत हैरी ग्रहणे करगत अतर एम अत्ले करगट तिबनु हैरीट दनुनेय मे रोमेनियावे मकरुन समग वेडकरण चाली वियुतुय चाली न्यून दरुवन दिदेना अमीन वेडी सिटी अतर ओह पर्सिट वडा कुडा सिरुरक तिबु अयकी ओहगे सोंदुरु मुहुन औवट पिलिस्सी दुमुरु पेह गेन्वी तिबिन मस्गोब पेरीगिय ओहगे अतक दिलिसेन सुलु पिलिस्सुम लकुनक तिबिन बिल सिनासेमिन सिटगत्तेय इनपसु ओह हेरेट अतर अत दुन्नेय बिल्गे पेमिनियम निसा कौरुत मवितेट पत्विय ओह मायाकारेन्गे बैंकुव वन ग्रीन कोट्स बैंकुवे सेवे करन बवत ओह होग्वोत्सवल प्रधान शिष्य नायक याव सिट एति बवत हैरी देनगत्तेय हैरी सिता सिटिये बिल्द पर्सिगे वयसिन वेडी कपापु पलुवक हेटियटय नीति कैडियम पिलिबंद नितरम गोरनाडु कल सिस्सांट निरतुरुवम अन निकुत किरीमट प्रियकल अयकी पर्सी केसे उवद बिल इता निमुनु पुद्गलेक बव हैरीट पेनी गियेय ओह उसय दिगु वरलस पसुपसिन पोने टेलेके आकारेट गटकसा एत ओह करांबुवक पेलंद सिटि अतर एइन सर्प दलयक बंदु यमक एल्लेमिन तिबिन ओह एंद सिटि एंदुम रॉक एंड रोल नटुमकट इता उचित बव हैरीट सितिन केसे उवद ओहगे पावहन सादा तिबुनी सामान्य समिन नोव मकर सामिनी ए किसीवेकुत किसीवा कीमट पेर वेसली महता प्रादुर्भूतविय ओह इतरम कोपेट पत्वे सिटिनु हैरी किसीम दिनेक देख नेत ए कविहिलुवक नेवे फ्रेड ओह कोपेन कैगसवेय अरला मेट तमसे मुनो अद दुन्ने मांगे अट दुन्न देयक ने फ्रेड कीवे तवत खुरिरु सिनावा पामिनी मांगे का बिमर देम्मा वितराय एक अहुलगेन कापु एक एयागे वेरेद मम याट एक कन्न केला खवदावत किवे ने उंबे कभी मता मे हिता मता माय वीसले महता गेकुरु वेय उं बतान गन हिटिया ए लमे एक खान बाबा बतान गन हिटिया ए लमे आगे खैम सीमा कोट दिमेने बाबा एयाकी दिव कोपमन दिक्कुनाद जॉर्ज एसवे डैडी उमना वेकिनी एयागे अम्माय ताताय मटे एक अकुलुवान इड देन्न पेर ए आदि हतरक दिक्कुना हैरी सह वीसले तरुणयो कोक्सन ला सिनासेनडे वुह मेक अविहिलुवक नोवे वीसली महता गर्जना कले ए वगे देवाल निसा इंद्रजालिक सह मगल्स आय अतर ऐति संबंधताव बहु ऐत वेनवा मम मगे जीवितेन अडक्म गत कले मगल्स आयट वेनस्कम सिदुवीम वेलक वीमटाय इतिन मगे म पुताला अपे याटे एक दुन्ने एया मगल केनेक निसा नेवे फ्रेड नुसदुदिन कीवे ने अपे याटे एक दुन्ने एया अनेकाइट हरिट समाचाल करनायक निसाय जोज कीवे नैद हैरी ओ या हेम के निक तमाय वीसली महातानी ई हैरी मुलु हदोतिम कीवे कारण या एक नो वे
විස්ලි මහතා කෝපෙන් කීවේය. ඉන්නවා මම අම්මට කියනකම්. මට මොනවා කියනකන්ද? ඒ ඕන් පසුපසින් ඇසුනේය. විස්ලි මහත්මිය මුළුතෙන් ගෙට ඇතුළු වූ පමණින් ඇය ඉතා කාරුණික මුහුණක් ඇති කොට මහත කාන්තාවකි. එහෙත් ඒ අවස්ථාවේදී ඇගේ දෙනෙත් සිහින් කරගෙන සැකමසූ සිටියාය. ආ නේ හැරි! ඇය කීවේ හැරි දුටු පසුවය. ඉන් පසු ඇගේ දෙනෙත් නැවත විගස තම සැමියා වෙත ගියේය. මට කියන්න තියෙන්නේ මොකද්ද ආත? ඇය ඇසුවාය. වේස්ලි මහතා මදක් අදිමදි කළේය. ඔහු ෆ්‍රෙඩ් සහ ජෝර්ජ් සමග කොපමණ උරණ වී සිටියද ඇත්ත වශයෙන් සිදු වූ දෙය ඇයට කීමට ඔහු බලාපොරොත්තු නොවූ බව හැරි දැන සිටියේය. දැඩි නිහඬියාවක් ඇතිවිය. වේස්ලි මහතා තැතිගෙන තම බිරිඳ දෙස බලා සිටියේය. ඉන්පසු ගැහැණු ළමින් දෙදෙනෙකු වේස්ලි මහත්මිය පසුපසින් මුළුතැන්ගේ දොර අසලින් දිස්විය. එකියක දුඹුරු පැහැති බූසියක් මෙන් කොණ්ඩයක් සහිත එකියක වූ අය ඇගේ ඉදිරි දත් ප්‍රමාණයට වඩා විශාල විය. එය හැරි සහ රොන්ගේ මිතුරිය වූ හර්මෝනි ග්‍රේන්ජර් වූ අය. කුඩා සිරුරක් සහිත රතුකෙස් සහිත වූ අනෙක් තරුණිය රොන්ගේ නැගණිය වූ ජිනි වූ අය. ඒ දෙදෙනාම හැරිට සිංහාවෙන් සංග්‍රහ කළ අතර හැරිද ඔවුන් වෙත සිංහාවක් පෑවේය. එම නිසා ජිනීගේ මුහුණ රතු පැහැවිය. හැරි පළමුවෙන්ම ද බොරෝ නිවහනට පැමිණි දින සිටම ඇය ඔහු ප්‍රිය කළාය. ආතර් කියන්න මොකක්ද වුනේ කියලා? වීස්ලි මහත්මිය නැවත කීවාය. ඇගේ කටහඬ එතරම් සෞම්‍ය නොවීය. මොකවත් නෑ මාවලේ! වීස්ලි මහතා කීවේය. මේ ෆ්‍රෙඩ් සහ ජෝර්ජ් දන්නේද? ඒ කොහම වුණත් මං ඒ දෙන්නට කාරණය තේරුම් කර දුන්නා. ඒ දෙන මේ පර නටලා තියෙන්නේ මොන නාඩගමක්ද? වීස්ලි මහත්මිය ඇසුවාය. ඒක විස්ලිලාගේ මායා ලොසින්ජර් කර සම්බන්ධ නම් ඇයි ඔයා හැරිට පෙන්වන්න ඇත්තේ හැරිගේ නිදන කාමරය රොන්? ඒ හර්මෝනි දොරකඩ අසල සිට කීවාය. එයා දන්නවා ඒක තියෙන්නේ කොහෙද කියලා. රොන් කීවේය. මගේ කාමරේ ගේ පාරත් එයා නිදාගත් ඒකෙනි. එහෙනම් අපි ඔක්කොම යමු. හර්මෝනි තීරණාත්මකව කීවාය. ඔයි රොන්! හරි, ඔව් අපිත් එන්න. ජෝර්ජ් කීවේය. තවසේ ඉන්නවා ඉන්න තැනම. වීස්ලි මහතා තීරණාත්මකව කීවේය. හැරි සහ රොන් මුළුතැන් ගෙයින් ඉවත් වූහ. ඔවුන්ද ජිනි සහ හර්මෝනිද අබලන් වී ඇති තරපු පෙළ දිගේ ඒමේ අතට හැරෙමින් නිවසේ ඉහළ මාලය බලා ගමන ඇරඹූහ. මොකද්ද වීස්ලිලාගේ මායා ලොසින්ජර් කියන්නේ? හැරි ඇසුවේ ඔවුන් තරප්පු පෙළ දිගේ ඉහළට යද්දීය. රොන් සහ ජිනි යන දෙදෙනාම සිනාසෙන්නට වූවද හර්මෝනි නිහඬව සිටියාය. අම්මා ෆ්‍රෙඩ් සහ ජෝර්ජ්ගේ කාමරය පිරිසිදු කරද්දී ඇනෝම් කිරීම සඳහා ඇති මේ පෝරම් මිටිය දුටුවා. රොන් කීවේය. ඒවා ඒ දෙන්නා විසින් තමන්ගේ හිතට එන නොයෙක් විහිළු සහගතතේ සඳහා සාධන ලද මිල දර්ශනයක්. බොරු මැජික් යෂ්ටි, මායාකාර පැනරස කෑම වර්ග, ඒ වගේ බොහෝ දේවල්. දන්නේ නැද්ද? ඒ අය හරි දක්ෂ දෙයක්. මං කවදාවත් හිතුවේ නෑ ඒ දෙන්නා ඒ වගේ දේ නිර්මාණය කළා කියලා. ඒ දෙන්නගේ කාමරෙන් කාලයක් තිස්සේ පිපිරෙන හඬ ඇහුණා. ඒත් අපි හිතුවේ නෑ ඒ දෙන්න ඇත්තට මොනෙක් දේ සාදමින් සිටින බව. ජිනි කීවාය. අපි හිතුවේ ඒ දෙන විනෝදයට නිකම් නොයෙක් පිපිරීම් හඬ ඇති කරනවා කියලයි. ඒවායින් බොහෝ දේ ඇත්තටම සියලුම දේ ටිකක් භයානකයි. රොන් කීවේය. දන්නවද? ඒ දෙන්න ඒවා හොග්වොට්ස් වලදී විකුණලා මුදල් හම්බ කරන්න හිතාගෙන ඉඳලා තියෙනවා. ඒ බව අහලා අම්මට හොඳටම කේන්ති ගියා. අම්මා ඒ අයට ඒවා තවදුරටත් සෑදීම තහනම් කළ අතර ඒ ඇනෝම් පෝරම පොලොස්සා දැමීමට කිව්වා. කොහොමටත් ඒ දෙන්න එක අම්මයින්නේ හරම කේන්තියෙන්. ඒ දෙන්නට ඇය බලාපොරොත්තු වූ තරම් අවුල්ස් ලැබුණේ නෑ. අවුල් යනුවෙන් හඳුන්වන්නේ මායා ලෝකයේ සාමාන්‍ය පෙළ විභාගයයි. ඕඩිනරි විසිටින් ලෙබල්ස්. එය සාමාන්‍යයෙන් වයස 15 හොග්වොත් සිසුන් පෙනී සිටි විභාගයයි. ඊට පස්සේ මේ මහා කඹැදෙල්ල පටන් ගත්තා. අම්මට ඕන වුණේ ඒ දෙන්න තාත්තා වගේම මැජික් අමාත්‍යංශයේ රැකියාවට යමිටයි. ඒත් ඒ දෙන්න කිව්වේ ඒ දෙන්නට උවමනා විහිළු තහළු සාප්පුවක් විවෘත කිරීමට බවයි. ඒ සමගම හදිසියේ දෙවැනි තට්ටුවේ දොරක් විවෘත වූ අතර අංවලින් සාදන ලද රාමුවක් සහිත කණ්ණාඩි පැළඳ සිටි තැනැත්තෙකුගේ හිසක් එම දොරෙන් පිටතට එබින. ආ හෙලෝ පර්සි! හැරි කීවේය. ආ හෙලෝ හැරි! පර්සි කීවේය. මම මේ බැලුවා කවුද මේ මහා ഘോഷාවක් කරන්න කියලා. මම මේ ඇතුලේ වැඩ කරන්න උත්සාහ කරනවා. දන්නවනි මට කාර්යාලයට වාර්තාවක් සම්පූර්ණ කරලා දෙන්න තියෙනවා. ඉතින් මේ තරප්පු පෙළේ එක එක දඩිබිඩිගා දුවනකොට මගේ අවධානය මේ වැඩේට යොමු කරන්න අමාරුයි. අපි දඩිබිඩිගා දිව්වේ නෑ.
रोन कीवे नुरुस्सना गति अभी मे अवधिगनातराय ये कुहमुनाथ मेजिक कमाचे अति रहस्य वेडट अपिन बाधा कुना समावेन मुखद्वया करण वेडि हेरी असुआय जात्यंतर मेजिक संस्था वार्तावाक पर्सी कीवे अभिमानी अपि खालदेराम वल गानेखाम प्रमितिय वेडिकरान्नट यानवा आनयने करलाद समहार एवा टिकक तुनि वेडि वर्षेकर सीयर तुनक पमन प्रमाणिक कांदुईमक वार्तागत विधिबेनवा ओकेन मुरु लोकेम वेनस वे अय वार्तावे मुरु लोकेम उडुयट कुरवे रोन कीवे डेलु प्रोफेट पत्तरे मुल पिटुवे खालदेराम कांदुईम पिलिमद पलवेय किया मा बलापोरत्तु वेनवा पर्सी के मुहुन रतुविय तमु सेमेक बाल्दु करला कथा कराय रोन ओह देशेन युतु कीवे एत याम किसी जात्यांतर नीतियाक मे संबंधें पेनवे नतिनाम तुनि तहडुवलिन साधनलद खालदेराम वलिन वेलंद पोल वैसी गिहिल्ला महा विनाशयक वेनवा एति हारी हारी रोन कियमिन तरापु पेलदिगे इहलट यन्नट विय पर्सी तम निधन कामरे दोर महत् हंड नगमिन वसा दैमेय हैरी हमोनी सह जेनी रोन पसुपस तवत् महल तुनक इहलट नगिद्दि मुलुतेन गेन महत् काल गोट्यक एसेन्नट विय वेस्ली महता वेस्ली महात्मेट टोफी पिलिबंद सिद्धिय कियानर एतिबव ओउंट सितिन इहलम माले एति रोनगे कामरय तमा कलिन एहि पेमिनि विट तिबु आकारेटम वेडि वेनसक नेतिव तिबेन बव हैरी दुटुवेय रोनगे प्रियतम क्विडिच कंडायम एनम वुडले कैनन्स कंडायमे क्रीडकिन बित्तिवल सह एलट एति सिविलिमे सिट अत वनन्नट विय कलिन वतावे एन विट जनेल पड़िय मत तबा तिबु टैंकी देन होंद गेंबी नाम्बन बोहो सिटिनु दगगत है कि विया रोनगे वयस्कत मिया स्केपस दक्नट नेति विया एहित एवे नोट अलु पहती कुडा बस एक सिटी है या प्रिवेट ड्राइव मावत वित रोनगे लिपिय गेनवी दुन्नी में बस आया ओ कुडा कूडु तुल उमुतुएन मिन एमे अत पनमिन सिटी याम किसी हंडक्त नगमिनी पिग हटवानवा रोन केवे एम कामरे तुले हिरकोट तबातिबु एदन हतरिन देखाक अतरिन गमन करमिनी मे कामरे फ्रेड सह जोजु तिन्नवा मुकद एगोलांगे कामरे बिल्ट सह चालिट दियादि निसा ई ओहु हेरिट कीवेय पर्सिट वेडुंगा करन तीर निसा एयागे कामरे इन्नी एया वितराय एक नेमे एई तमसेहार बसट पिक्कियला कियानी हेरी रोनगेन एसवेय एउ मोड वेड करन निसा उगे नियम नम पिग्विजन ओह एत एक कोहमटवत मोड़नमक नोवे एरोन उपासिन कीवेय जिनी तम याटे नमतिब्बे ई ओहु हेरिट तेरुम कर दुन्नेय अय हितना ओ सुंदराय केला मम ए नम विनस्करिमट उत्साह कला एत एतकोट प्रमाद वेडी ए नम हेर अनकिसी नमकट एया उत्तर दुन्ने ने इतिं देन एया पिक एया मट मिहि तियागने इन्न सिद्वेन्नी एया एरल सह हर्मिस कोपगन्न निसाय एया मावत कोपगन्नुना पिग विजन सतुरीन इता वेगेन तम कुडू तुल इगिलेनविय रोन केबदु अयक दै मनासे दनसिरी निसा हेरी ओहु कीदे इतरम बेरेरुम लिस गनन गत्ते नेत तमा सतु कालिन सिरी मिया स्कैबस पिलिबंद रोन बोहोविट दुकिन हेरीट पवसा एत एहित हमोनिगे बलला क्रूक शैंक्स ऊ का दमुबव असा रोन दडिसे सित वेदनावट पत्विय को क्रूक शैंक्स हेरी हमोनिकेन एसुवेय मंग हितनवा एलिय वत्ते इन्नवा केला हमोनी कीवाय एया बहिरवेन पन्नमिन इन्वैती एया मीट पेर कवदावत्म उन देकलाने एहनां पर्सी सतुरिम वेडकाटितु करगिनेनवा रोन एयम प्रतिरावय कलेय एया गिदरट वत्तेन्नी नेहै तात्त बलगलेने इतना इपमनकटम ए वेडकाटितु वलट वशी वेला सेवेट खैप वेला एयागे बोस गेनन मतक करन्नवत् एपा एहेमनां एया पटन गन्नवा मिस्टर क्राउस्ट अनुव मम मिस्टर क्राउस्ट कियो परिधि मिस्टर क्राउस्ट के मते अनुव मिस्टर क्राउच मट कियमिन हिटिया ए कथा इवर वेन्ने कोहमद हैरी ग्रीष्म ऋतु होंदिन गत कलाद हमोनी कीवाय अपि एउ कैम पारसल सह अनिकुत सेलुम दे लबुनद अपो एवट बहुम स्तुति हैरी कीवेय ए केक वलिन तमाय मगे जीविते गेट गहुने ए वगेम वयार तोरतुरु लबुनद रोन सीरीज पिलिबंद विमसीमर उत्साह कलत हमोनी ओहो देस अमुतु बेलमक यमुकल निसा ओहो निहन विय मैजिक अमात्यांशेन सीरीज पेन गनीमट प्रधान वशेन उदवुए रोन सह हमोनिया
सीरियस हेरिगे पन्या निसा ओह केरे दरि उनंदुवक मे देन्ना विसिन दक्कुन लदि केसे वुद जिनी इदिरे सीरियस पिलिबंद कथा किरीम सुदुसु नेत सीरियस पेनगिये केसे देयन्न दन्नी ओउन सह महाचार्य डंबल्टो पमनि एमेन्म सीरियस के निर्दोषी बव पिलिबंदवद दन सिटियेत ओउन पमनि मं हितनवा दैन एगोल्लो वाद विवाद किरीम नतरकोट एति कियला ए कियमिन हिमोयन कथाव अन अतकट हेरुवाय मक निसा देयत जिनी रोंदेस हेरी देसद कुतुहलेन युतुव बलनट वुहेनी अपि पल्लेहट गिहिल्ला रात्री कैम सूदानम करन्न अम्मट उदव करमुद हा हारी होंदाय रोन कीवेय ए सिउदिना रोनगे कामरेन इवत्वी नवत पहल मालेट पेमिनियोय ओन दुटुवे कोपेट पत्व हुदकला मुलतेनगे सिरिन वीस्ली महात्मियाय अपि उद्यानेट गोस कैम गमु ओन मुलतेन गेट पेमिनी पसु ऐ कीवाय मे कुस्सिये एकलोस देनकोट इड नै गैनुलामैन पुलवंद पिंगंग एलिट अरंग यान्न बिल सह चाली मीसे यारिनवा होय देन्ना पिय सह गैरुपु अरंग एन्न करुणा कला ई अय रोंट सह हैरीट कीवेय सिंक एकतुल तबा तिबु अर्तापल अल गोडवेत तम मैजिक यष्टिय बलापुरुत्तु वाट वडा वेगेन दिगु करमिनी ඒ ශනකේකින්ම එම අලවල පොතු වේගයෙන්ද ගැලවී බිත්තිවලද සිවිලිමේද වැදෙනට පටන් ගත්තේය. හත් දෙයනේ ඒ කියමින් ඇය තම වැජික් යෂ්ටිය කුණු බාල්දිය වෙත දිගු කළාය. ඉන්පසු ඇය අල ටිකද රැගෙන ඉදිරියට යන්නට වූවාය. අර දෙන්න ඊ ඇය කෝපෙන් කීවේ හට්ටි මුට්ටි පිටතර ගනිමිනි. ඇය සඳහන් කළේ ෆ්‍රෙඩ් සහ ජෝර්ජ් පිළිබඳව බව හැරි දැන සිටියේය. මන් දන්නේ එදෙනට මොනව කරන්නද කියලා. ඇත්තට මන් දන්නේ කිසිම අනාගත බලාපොරොත්තුවක් නැහැ. ඒත් නිකන් ඕන නැති කරදරවල පැටලෙන නම් දක්ෂයි. කුස්සියේ මේසේ මත ලොකු සෝස් පෑනයක් මහත් හඬ නගමින් තැබූ ඇය තම මැජික් යෂ්ටිය ඒ තුළට දමා ඒ මේ අත කැරකුවේය. එසේ කරන විට මැජික් යෂ්ටිය අගින් ක්‍රීම් සෝස් වර්ගයක් සෝස් පෑනය තුළට ගලා එන්නට විය. හරියට මොලේ නෑ වගේ ඇය කෝපෙන් කියාගෙන ගියාය. එසේ කියමින් සෝස් පෑනිය උදුන මත තබා මැජික් යෂ්ටි උපයෝගී කරගෙන එය දැල්ලුවාය. ඒත් උන් ලොකු අමාරුවක වැටෙනවා. වරද නිවැරදි කර නොගත්තොත් විගසින් අන් සියලු දෙනාටම මාවත එවනු ලැබූ බසන් ප්‍රමාණයට වඩා බසන් ප්‍රමාණයක් එයයි වෙනුවෙන් එවලා තියෙනවා. මෙහෙම දිගටම ගියොත් ඔවුන්ගේ ගමන අවසාන වෙන්නේ මායා බලය අයතාලෙස උපයෝගී කර ගැනීම පිළිබඳ කාර්යාලයේ ඉදිරියෙනුයි. වේස්ලි මහත්මිය හෙඳි ගැරුප්පු ඇති ලාච්චුවර තම මැජික් යෂ්ටි යොමු කළාය. එවිට එය දුන්නකින් මුදාහල කලකමින් ඉදිරියට පැන්නේය. එම ලාච්චුවේ තිබූ පිහියා කිහිපයක් ගෝනේ පාවී එද්දී හැරි සහ රොන් ඉවතට පැනගත්තෝය. අහසේ පාවී ගිය එම පිහියා කුස්සියේ මේසේ වෙත ගොස් එය මත තබා තිබූ අලගෙඩි පිටි ගහන්නට විය. මන් දන්නේ එයයි සම්බන්ධයෙන් අපිට වැරදුනේ කොතනද කියලා. ඒ කියමින් තම මැජික් යෂ්ටිය බිම තිබූ වීස්ලි මහත්මිය තව තවත් සෝස් පෑන් පිටතට ගැනීමට වූවාය. අවුරුදු ගණනාවක් එකම කතන්දරෙමයි. එකක් පසුපස තව එකක්. ඒත් උන්මට අහුම්කම් දෙන්නේ නැහැ. අහෝ නැවත වරක් නම් නොවේ. ඇය මේසිය මත තිබූ මැජික් යෂ්ටිය අතටගෙන එය යම් හඬක් නිකුත් කළ අතර ඒ විශාල රබර් මීයකු බවට පත්විය. උන්ගේ බොරු මැජික් යෂ්ටි වලින් එකක් නැවතත් ඇය කෑගසුවාය. මං ඒ දෙන්නට කීපාරක් කියලා තිනවද ඔවා එහෙම හි දාන්න එපා කියලා. ඇය තම සැබෑ මැජික් යෂ්ටිය අතරගෙන හැරි බලන විට දුටුවේ උදුන මත තිබෙන සෝස් බඳුන කරවි දුම් දමමින් තිබුණු බවය. එන්න ඊරන් විගස හැරීට කියා විවෘත වී තිබූ ලාච්චුවෙන් හෙඳි ගෑරුප්පු කීපයක් අතට ගත්තේය. අපි ගිහින් බිල් සහ චාලිට උදව් කරමු. වේස්ලි මහත්මියගෙන් ඉවත් වූ පසු ඔහු පසුපස දොරෙන් පිටවී මිදුල වෙත ගියහ. ඔවුන් පියවර කිහිපයක් ඉදිරියට යත්ම හමානිගේ බකල කකුල් සහිත බලලා ක්‍රුක්ෂෑන්ක්ස් විදුලි වේගයෙන් ඔවුන් දෙසට එනු පෙනෙන උගේ බූසියක් මෙන් වූ වලිගය කෙලින් වී ඉහළට යොමු වී තිබෙන ඌ පන්නාගෙන ආවේ කකුල් සහිත අර්තාපල් අලයක් මෙන් පෙනුණු දෙයකි. ඒ සතා බහිරවයෙකු බව හැරි වහා අඳුනගත්තේය. යන්තම් අඟල් 10ක් පමණ උස වූ ඒ සතා උල් වූ පාද තබමින් වේගයෙන් පලා ගොස් දොර අසල තබා තිබූ වෙලිංටන් සපත්තුවක් තුළට පැනගත්තේය. ක්‍රුක්ෂෑන්ක්ස් තම ඉදිරි පාදය බූට් සපත්තු තුළට දමා ඒ මේ අත යවද්දී බහිරවයා ඔලෙක්කෝට මෙන් සිනාසෙනු ඇසින ඒ සමග නිවසේ අනික් පසින් යමක් මහත් හඬින් කඩාවැටෙන හඬක් ඇසින. එම කලබලයට හේතුව ඔවුන්ට හෙළි වූයේ
ඔවුන් උද්‍යානයට ගිය පසු බිල් සහ ජෝර්ජ් යන දෙදෙනාම මැජික් ජස්ටි අතටගෙන සිටිනු දුටු විටය. ඒ දෙදෙනා කබල් වූ මේස අහසින් යාමින් සිටියෝය. මේස දෙකම අහසේ ලොකු අරගලයක යෙදී සිටිනු පෙනින. එක් මේසයක් අනෙක ගුවනින් බිමට තල්ලු කර දැමීමට උත්සාහ කරමින් සිටිනු පෙනින. ෆ්‍රෙඩ් සහ ජෝර්ජ් ජයඝෝෂ නගමින් සිටියෝය. ජිනි සිනාසමින් සිටියාය. හර්මෝනි බඩවැටිය අසල යමක් සොයමින් සිටියේ කුතුහලයට පත්වය. බිල්ගේ මේසය චාලිගේ මේසේ මහත් හඬක් නගමින් ගැටුණේය. එම ප්‍රහාරය නිසා එහි කකුල් කැඩී ගියේය. ඉහලින් හඬක් ඇසී ඉහළ බැලූ ඔවුන් දුටුවේ දෙවනි මහලේ කවුළුවකින් පර්සි බලා සිටින ආකාරයයි. "ඔව් බිමට බානවද?" ඔහු කෑගැසුවේය. "සමාවෙන්න පසි." ඒ බිල් සිනාසෙමින් කීවේය. "කොහමද? කල් දේරම් පතුල් වැඩි. අන්තිම සෞත්වේ." පර්සි කෝපෙන් කියමින් ඔහු නැවත කවුළුව වසා දැම්මේය. බිල් සහ චාලි මේස තන පිටිය මතට ඉතා සෙමින් බැස්සුවේය. ඉන්පසු තම මැජික් යෂ්ටිය උපයෝගී කර ගනිමින් බිල් මේසේ කැඩී ගිය කකුල් සවි කළේය. ඉන්පසු හිස් ආකාශයෙන් මේස රෙදි මවාගත්තේය. හතවන විට මේස දෙක වීස්ලි මහත්මිය විසින් පිසින ලද නොයෙක් ආහාර දේශිවලින් උසුලා ගැනීමට නොහැකි තරමට බර වී තිබින. ඇය විසින් පිසින ලද ආහාර ඉතා ප්‍රණීත විය. ඉන්පසු වීස්ලිලා නම දෙනාද හැරි සහ හුමානිද පැහැදිලි නිල් ආකාශය යට කෑම ගැනීමට මේසේ වාඩි වූහ. පිළුණු වූ කේක් ගිල දමමින් සිටි අයෙකුට මෙය පාරාදීසයක් බඳු විය. කුකුල් මස් සහ හැම් ආහාරය හැරේ මුවින් නොබැන බෙදාගත්තේය. නොයෙක් රස මසවලෙන් සමන්විත වූ ඒ ආහාරය හැරි කතාවෙන් තොරව සෙස්සන්ට ඇහුම්කන් දෙමින් අනුභව කළේය. මේසේ ඈත කොනේ වාඩි වී සිටි පර්සි කල්දේරම් පතුල් පිළිබඳ තම වාර්තාව සම්බන්ධයෙන් තම පියාට දීර්ඝ විස්තරයක් කරමින් සිටියේය. "මම මිස්ටර් ක්‍රවුස්ට කිව්වා මම එය අඟහරුවාද වන විට සූදානම් කර තබනවාය කියලා." පර්සි අභිමානයෙන් යුතුව කීවේය. "ඒ එයා එම වාර්තාව බලාපොරොත්තු වන දිනට කලින්. ඒත් මම කැමති ප්‍රමාද නැතිව ඒ දේවල් කරන්න. එයා සතුටු වෙයි මම අප්‍රමාදව එය කිරීම සම්බන්ධව. මං කියන්නේ මේකයි. මේ දිනවල අපේ දෙපාර්තමේන්තුව බොහොම කාර්යබහුලයි. දන්නේ නැද්ද? මේ ලෝක කුසලාන වැඩකටයුතු සම්බන්ධයෙන් හුඟක් වැඩ. මැජික් අමාත්‍යංශයේ ක්‍රීඩා කටයුතු අංශයෙන් අපට ලැබිය යුතු සහයෝගය ලැබෙන්නේ නැහැ. ලූඩෝ බැග්මන්." "මම නම් ලූඩෝට කැමති." වීස්ලි මහතා කීවේය. "එයා තමයි අපට තරඟ නැරඹීමට අපමණ හොඳ ටිකට් ලබා දුන්නේ. මම එයාට පොඩි උදව්වක් කළා. එයාගේ සහෝදරයා ඔටෝ පොඩි කරදරයක පැටලුණා. ඒක මේ සාමාන්‍ය තනකොළ කපන මැෂිමක් පිළිබඳව. මම ඒ සියල්ලම ෂේප් කර දැම්මා." "ඔව්, බැග්මන් ප්‍රසන්න පුද්ගලෙක්." පර්සි කීවේය. "ඒත් එයා දෙපාර්තමේන්තු ප්‍රධානියෙක් වුණේ කොහොමද කියලා මන් දන්නේ නැහැ. මම එයා මිස්ටර් ක්‍රවුච් සමග සසඳන විට මම හිතන්නේ නැහැ මිස්ටර් ක්‍රවුච් අපගේ දෙපාර්තමේන්තුවේ කෙනෙකු නැති වුණොත් එයාට මොකද වුණේ කියා නොආසා ඉන් එකක් ඇත කියලා. ඔය දන්නවනේ බර්තා ජෝකින්ස් දැන් මාසයකට වැඩි කාලයක් තිස්සේ අතුරුදහන් වෙලා. ඇය ඇල්බේනියාවට නිවාඩුවක් ගත කරන්න ගියා. ඇයා පහු ආවේ නේ?" "ඔව්, මම ඒ ගැන ලූඩෝගෙනුත් ඇහුවා." ඉවිස්ලි මහතා නරල රැලි ගන්නවමින් කීවේය. "එයා කියනවා බර්තා ඔය වගේ මීට පෙරත් කීප වතාවක්ම අතුරුදහන් වෙලා තිබෙනවායි කියලා. ඒත් මම මේක කියන්න ඕනේ. මගේ දෙපාර්තමේන්තුවේ කෙනෙක් අතුරුදහන් වුණා නම් මම ඒ පිළිබඳව බොහෝසේ සිත කරදර කරගන්නවා." "ඒත් බාතර කරන දෙයක් නෑ." පර්සි කීවේය. "මම අහලා තියෙනවා වසර ගණනාවක් තිස්සේ එයා දෙපාර්තමේන්තුවෙන් දෙපාර්තමේන්තුවට තල්ලු කරලා ඇරලා තියෙනවා කියලා. ඒ එයාගේ වටිනාකමටත් වඩා අනවශ්‍ය කරදරයක්." "ඒ කොහොම වුණත් බැග්මන් එයාව හොයාගැනීමට උත්සාහ කළ යුතුයි. ක්‍රවුච් මහතා පුද්ගලික උනන්දුවක් ගන්නවා. එය අපේ දෙපාර්තමේන්තුවේ වැඩ කළා. වරක මට හිතුණා මිස්ටර් ක්‍රවුච් එයා පිළිබඳව පැහැදීමකින් සිටි ඇති බව. ඒත් මිස්ටර් ක්‍රවුච් සිනාසෙමින් කියන්නේ එයා සිතියම වැරදි ආකාරයට තේරුම්ගෙන ඇල්බේනියාව වෙනුවට ඕස්ට්‍රේලියාවට යන්න ඇති කියලයි." පර්සි දිග සුසුමක් හරිමින් එල්ඩ ෆ්ලවර් වයින් ලොකු උගුරක් පිව්වේය. "වෙනත් දෙපාර්තමේන්තුවල අය පිළිබඳ සොය සොය ඉන්නවට වඩා අපේ ජාත්‍යන්තර මැජික් සහයෝගිතා දෙපාර්තමේන්තුවේ කරන්න ඕනි තරම් වැඩ අපිට තියෙනවා. ඔබ දන්නා පරිදි ලෝක කුසලානින් පසු අපට තවත් ලොකු දෙයක් සංවිධානය කරන්න වෙලා තියෙනවා." ඔහු උගුර පාදමින් හැරි රොන් සහ හර්මෝනි වාඩි වී සිටි මේසේ අනෙක් කෙළවර දෙස බැලුවේය. "මම කියන්නේ මොකක් ගැනද දන්නවද තාත්තා?" "මේක දේව රහසක්." රොන් තම ඇස් කරකවමින් හැරීට සහ හර්මෝනිට යමක් මිමුණුවේය.
එයා ඒ වැඩේ පටන් ගත්ත වෙලාවේ ඉඳලා ඒ වැඩේ මොකද්ද කියලා අස්සන්නයි උත්සාහ කරන්නේ. ඒක සමහර විට ඝනකම අඩිය ඇති කල්දේරම් ප්‍රදර්ශනයක් වෙන්නේ ඇති. මේසේ මැද හරියේ වාඩි වී සිටි වීස්ලි මහත්මිය බිල් සමග ඔහුගේ කරාඹුව පිළිබඳ වාද කරමින් සිටියාය. එය ඔහු මෑතකදී පැලඳීමට පුරුදු වූ එකක් විය. මේ ඔය දරුණු විෂ දලයකුත් එක්ක තියෙන ඔය කරාබුව ගැන ඇත්තටම බැංකුවේදී ඔයා කියන්න යන්නේ මොකද්ද බිල්? අම්මේ මම බැංකුවට විශාල වශයෙන් වස්තුව ගෙනත් දෙන තාක්කල් බැංකුවේ කවුරුත් මම අඳින්නේ පළඳින්නේ කොහොමද කියා පයිසෙකටවත් කරදර වෙන්නේ නැහැ. කරන්ට දුන බල්ලෙක්ගේ වගේ කේස් මෝස්තරයක්, මහ විකාරයක්. මං හිතනවා මගේ මේ මැජික් චෙස්ට් එක ප්‍රයෝගික කරගෙන ඔය කොණ්ඩේ කෙනෙකුට දැකීමට ප්‍රිය උපදවන පරිදි සකස් කරන්න. මම නම් ඔය කොණ්ඩ මෝස්තරයට කැමති. බිල් අසලින් වාඩි වී සිටි ජිනි කීවාය. අම්මා, ඔයා තාම හිතන්නේ පරණ ක්‍රමයටයි. ඒ කොහොම වුණත් මෙයාගේ කොණ්ඩේ මහාචාර්ය ඩම්බල්ඩෝ තුමාගේ කොණ්ඩේ තරම් දිග නෑනේ. වීස්ලි මහත්මිය අසලින් වාඩි වී සිටි ෆ්‍රෙඩ්, ජෝර්ජ් සහ චාලි දැඩි උද්‍යෝගයකින් ලෝක කුසලානය පිළිබඳ කතා කරමින් සිටිනු පෙනින. මේ පාර දෙනන්නේ අයලන්තය තමයි. ඒ චාල් අර්තාපල් අල කටේ පුරවාගෙන ස්ථිරවම කීපේය. උන් පේරු කණ්ඩායම නන්නත්තාර කළා අවසාන පූර්ව තරගයේදී. ඒත් බල්ගේරියාවට ඉන්නවා වික්ටර් ක්‍රම්, ෆ්‍රෙඩ් කීවේය. ක්‍රම් ඉතා හොඳ විනයානුකූලව ක්‍රීඩා කරන ක්‍රීඩකෙක්. අයර්ලන්තයට 7 දෙනෙක් ඉන්නවා, චාලි කෙටියෙන් කීවේය. ඒත් මම කැමති එංගලන්තේ ආවනම්. ඒක මදිකමක්. මොකද වුනේ? හැරි උනන්දුවෙන් ඇසුවේය. තමා ප්‍රිවේට් ඩ්‍රයිව් මාවතේ සිරවි සිටි කාලය තුළ මායා ලෝකයේ ජනප්‍රියතම ක්‍රීඩාව පිළිබඳ කිසිම දෙයක් දැනගැනීමට නොලැබීම පිළිබඳව ඔහු සිත තුළ වූයේ කලකිරීමකි. හැරි ඉතා දක්ෂ ක්විඩිච් ක්‍රීඩකයෙකි. හොග්වොට්සි තම පළමු වසරේ සිට ඔහු ග්‍රිෆින්ඩෝ නිවාසයේ සීකවරයා ලෙස ක්‍රීඩා කර තිබෙන. එමෙන්ම ඔහු සතුව තිබුණේ ලෝකයේ ස්තරම් ඉදල්මිටි වර්ගය වූ ෆයර්බෝල්ට් ඉදල්මිටකි. ට්‍රාන්සිල්වේනියාවට පරාද වුණා 390-10. චාලි ෂෝකේන් කීවේය. ඒක අති දක්ෂ ක්‍රීඩා කිරීමක්. වේල්සය උගන්ඩාවට පරාජය වුණා. උගන්ඩාව ලක්සම්බර්ග් කණ්ඩායම විසින් අන්ත පරාජයකට පත් කළා. ගෙදරදී සාදන ලද ස්ට්‍රෝබෙරි අයිස්ක්‍රීම් පුඩිම අනුභව කිරීමට පෙර වීස්ලි මහතා විසින් මායා බලෙන් ඉටිපන්දම් දල්වා උද්‍යානයේ අඳුරු බව නැති කළේය. ඔවුන් ආහාර අනුභවය අවසාන කරන විට සලඹයින් මේසේ ආසන්නයේ පියාඹන්නට වූ අතර රාත්‍රියේ පිපෙන මල් සුවඳකින් පරිසරය සුවඳවත් වෙමින් තිබෙන හැරේ සිත්සේ කුසපුරා ආහාරකින තෘප්තිමත්ව සිටියේය. බහිරවයින් කිහිප දෙනෙක් රෝස් ගස් අතරින් රිංගා යනු ඔහු දුටුවේය. උමතුවෙන් සිනාසෙමින් යන ඔවුන් පසුපස ක්‍රුක් ෂෑන්ක්ස් ද යනු ඔහු දුටුවේය. රොන් පරිස්සමෙන් මේසේ වාඩි වී සිටින අය දෙස බලා ඔවුන් නොයෙක් කතා බහේ යෙදී සිටිනු දැක, ඉතින් හැරි ළඟකදී සීරස්ගෙන් තොරතුරක් නැද්ද? ඊ ඇසුවේය. හමානි ඒ දෙස බලා හොඳින් ඇහුම්කන් දෙන්නට වූ අය, ඔව් හැරි සෙමෙන් කීවේය. දෙපාරක් අපි පණිවිඩ හුවමාරු කරගත්තා. එයා හොඳින් ඉන්න බව පේනවා. මම පෙරේදයාට ලිව්වා. එයාමට මෙහාට ලිවුමක් එවන්න පුළුවන්. තමා සීරියස්ට පෙරේදා ලිපිය ලිවීමට හේතු වූ කාරණය හැරීට හදිසියේ මතක් විය. එම සිහිනය පිළිබඳවත් තම කැලල වේදනා දෙන්නට වූ බවත් තමා අවදි කර වූ සිහිනය පිළිබඳවත් හෙළි කිරීමට ඔන්න මෙන්න කියා සිටියද මේ බව හෙළිකොට ඔවුන්ගේ සිත් කරදරයට පත් කිරීමට ඔහු අකමැති විය. දැන් තමන්ද ඉතා සාමකාමී චිත්ත ස්වරූපයක සිටින නිසා ඒ පිළිබඳ කල්පනාකොට සිත් තැවුල් ඇතිකර ගැනීමට ඔහු අකමැති විය. ඕ වෙලාව බලන්න, වීස්ලි මහත්මිය හදිසියේ ඇගේ අත් ඔරලෝසුව දෙස බලමින් ප්‍රකාශ කළාය. මේ ඇඳේ ඉන්න ඕන වෙලාවයි. තරඟ නැරඹීමට යාම සඳහා උදේ පාන්දරම නැගිටින්න ඕනේ. හැරි, ඔයාගේ පාසල් කළමනා ලැයිස්තුව මට දුන්නොත් මම හෙට ඩයගොන් ඇලේ ගිහින් ඒ කළමනා ටික රැගෙන ඉන්නම්. මම අනෙක් අයගෙන් පාසලා කළමන හෙට ගන්නවා. ලෝක කුසලානේ තරගයෙන් පස්සේ ඕවා කරන්න කාලයක් ලැබෙන එකක් නෑ. ගිය පාරත් තරගයේ දින 5ක් තිස්සේ පැවතුනා. මේ පාරත් එහෙම වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. හැරි කීවේ දැඩි උද්‍යෝගයකිනි. අප්පෝ, මට නම් ඒකට කොහොමඩවත් කැමති නෑ. දවස් 5ක්ම මගේ රාජකාරවලින් ඉවත් වී ඉන්න වුණොත් මම වැටෙන්නේ ලොකු අමාරුවකයි. පර්සි උපාසක ලීලාවෙන් කීවේය. ඔව්, කවුරුණත් මකරමල ඇතුළට දාන්න පුළුවන්. නැද්ද පර්සි? ඒ නොවේ රටින් එන හොඳ පොහොරක්, පර්සි කීවේය. ඔහුගේ මුහුණ රත් පැහැගෙන වී තිබෙන. ඒක පුද්ගලික කාරණයක් නොවේ. නෑ, ඒක පුද්ගලිකයි, ෆ්‍රෙඩ් රහසින් හැරීට කීවේ මේසෙන් නැගී සිටිමිනි. ඒවා ඇරියේ අපි